Hello මිත්‍රවරුනි අපි දැන් ඉන්නේ අම්බලන්තොට අඩිසියේ පාර ගාව. ඉතින් මේ පාර ගාව ඉඳන් කට්ටිය උස්සන්න යන්නේ රෝද ටික. රෝද දෙකේ එකක් උස්සන්න යන්නේ මේ කට්ටිය ඉන්නවා. ඒගොල්ලෝ අර පම්ප් එක දාලා විදුව එහෙම පම්ප් එක දාලා අර අයිනේ ඔව් රෙඩි වෙන්න යන්නේ මේ වැඩේට රෙඩි වෙන්න යන්නේ. මේ බයිසිකල් ටික තාම මගේ එනවා. ඉතින් මේ ඉතින් මේ ඔන්න හොඳම වීඩියෝ එක දැන් එන්න හදන්නේ ස්ටන්ට් වලට කැමති අයට. එහෙනම් මේ රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක. හරින පාන්ති
අපි දැන් ඉන්නේ ලුණුගම් වෙහෙර ජලාශය ගාව. ඉතින් මේ පැත්තෙන් යනවනම් නෑ වංගිලා මේ ඔයාලා මොකද YouTube channel එකක් කරන්නේ? ඔව්. මේක පොඩි නිකන් දැක්කනේ ගන්න. හොඳයි. ඔයාලා මෙහෙද? ඔව් මෙහෙ. අම්මා. ඔයාලා මම දැක වීඩියෝ එකක් වන්නම් දැන් නම් හොයාගන්න බැරි. මොකක්ද channel එක? දැන් නම් නම වෙනස් කරලා තියෙන්නේ Shyan Adventures කියලා. ඉතින්ලා SN Vlog LK කියලා තිබ්බේ. හරි. මේ නිකන් නිකෝඩ් වගේ දැක්කියව මතක පොයින්ට් එක දෙන්න. ඔය දැන් දෙයන්නේ. අපි යන්නේ Madolsima යන්නේ. මේ බඳු මෙතනින් බඳුද ඕනේ. අපි යන්නේ නේද? හරි. බයි. මේ අතන ඉන්නේ. මෙතනින් දාලා යර හයි. පුළුවන්. අපි යන්නද? දැන් අපි බුත්තලා ඉඳන් පස්තරට යන ගමන් තමයි ඉන්නේ. ඉතින් පාටේ දැන් අපි යනකොට ක්ලයිමේට් එක පොඩ්ඩක් මාරු වෙලා තියෙනවා. අපිට පේනවා මේ දැන් පොඩ්ඩක් සීතල ගතියක් දැනෙනවා අපිට. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක. ටවුන් එක කිලෝමීටර් 40ක් වගේ තියෙනවා. කිලෝමීටර් 40ක්. පුළුවන් නේ. ලීටරේට 20ක් වගේ ගන්නවනේ. ඊට දෙයක් වගේ තියෙන්නේ. දෙයක් ආවුනම් නවත්තනවා. ඊට කලින් පොඩි දෙයක් ආවුනම් නවත්ත. ඈ? දැන් අපි පස්තරට කිට්ටුවෙන් තමයි ඉන්නේ. ඉතින් ඔයාලට පේනවා දැන් වටපිටාව පේන වෙනස් වෙලා කඳු ගල්, දඩි ගල්, හෙලවල් තමයි දැන් එන්න වැඩි වෙන්නේ. ඉතින් ඇත්තටම බට්ට ලස්සනයි, නිදහසයි,
මේක තමයි ඉතින් ජීවිතේ ඔයාලා විඳින්න ඕන. මම හිතන විදියට. ඉතින් අනිවාර්යෙන් මතක් කරන්න ඕන දෙයක් තියෙනවා. ඔයාලා මේ වගේ ටුවර් එකක් යනකොට මේ වගේ ගන්න ගන්න මේ වගේ ශක්ති ගානක පානයක් අද රෑ වෙනකන් තියාගෙන දැන් කියවද? ඔව්. එත උදේ වෙද්දි බඩු උස්සනවා. උස්සන. මේ ඉන්න නේද හරක් පැටව්. අන්න හරක් දැකලා නැත්තම් දැකලා බලා ගන්න බෝතලෙන් වතුර බොන්නේ හරක් තමයි. මේක පොතක් ලියලා තියෙන්නේ නේ. ඔන්න පොලිසිය මහත්තයෝ වීඩියෝ එක බලන් ඉන්නවනම් මෙන්න ඩයල් එක. බත්තර මුල්ලේ ඉන්නේ. මෙන්න ඩයල් එක. Madolsima. වත්තරින් රේට් ඕනේ. අර මඩුවට මේ වෙන්න අත්පැත්තේ කොටක් පැත්තෙන් මෙඩා කොටක් පැත්තෙන්. පස්සේ ටවුන් එකේ ඉඳන් ආවේ. ටවුන් එකේ අර වල්ලා කොළ පාරෙන් අරේට ආරෙන්න මඩුවට පාර. එහෙමද? මට තියෙන්නේ පාර. මේ කොටක් පිටාවනේ. ටවුන් එකේ අරේට ආරෙන්න. ටවුන් එකෙන් පල්ලේ ආවද? හැමෝටම කොහොමද? ඉතින් ඔන්න අද වීඩියෝ එක මේ කොටසින් ඉවරයි. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී අපි පස්සර ඉඳන් මඩෝසිම දක්වා යනවා. ඉතින් මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට button එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙම කරොත් තමයි ඊළඟ වීඩියෝ එක දාපු ගමන් ඔයාලට notification එකක් එන්නේ. ඒ වගේම තමයි මගේ social media pages වල links මම දාලා තිනවා. follow කරන්න Shyan Adventures Facebook Instagram එකේ අනිවාර්යෙන් follow කරලා තියාගන්න. ෆොටෝස් දාන්න Instagram එකේ තමයි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු. හැමෝටම සුබ දවසක්. අනිවාර්යෙන් ඔයාලගේ idea මේ වීඩියෝ එක කියන යටින් කමෙන්ට් කරන්න මම බලනවා. ඉතින් අනිවාර්යෙන් ඉක්මනටම පුළුවන් තරම් ඉක්මනටම reply කරන්න බලනවා. එහෙනම් ඊළඟ අලුත් වීඩියෝ එකත් එක්ක ඉක්මනටම හම්බෙමු මඩෝසිමේදී. bye.